අයිබෝවන් අද කතා කරන්නේ වේගය ගැන. වේගය ගැන කියනකොට කතා කරනකොට නගරාශ්‍රිතව ජීවත් වෙන ඕගොල්ලන්ට ලොකු ගැටලුවක් වෙලා ඇති විශේෂයෙන්ම වාහන පදවන අයට ඕගොල්ලෝ දකිනවා පෙට්ටියක් පිටිපස්සේ බැඳගත්ත පුංචි බයිසිකල් වල ආහාර ඇනෝම අරන් යන තරුණ පිරිමි ළමයි. රුපියල් 30කට 40කට වගේ පොඩි කමිෂන් එකකට තමන්ගේ මුළු ජීවිතේම උගස් තියලා අවදානම් ගමනක යනවා. ඉතින් පහුගිය දවස්වල සමාජ මාධ්‍ය ජාලවල ඕගොල්ලෝ දකින්න ඇති මේ අතුරුගිරිය පැත්තේ පිරිමි ළමයි වගේක් ලොකු වටිනා බයිසිකල් වල තමන්ගේ ජීවිත අවදානම ගැන හිතන්නේ නැතුව බයිසිකල් පැදලා පොලිසියෙන් ගෙන්නලා දෙමව්පියනුත් ගෙන්නලා අවවාද කරනවා. ලක්ෂ 12ක් වටින බයිසිකලයක් පැදපු ළමයෙකුත් එතන හිටියා. මමත් ඊයේ ඒ විදිය දෙයක් දැක්කා. මේ කිසිම මේ අනිත් වාහන ගැන තකන්නේ නැතුව අධික වේගයෙන් පාරේ යන පිරිමි ළමයි. පුද්ගලිකවත් මට මේ සම්බන්ධව අත්දැකීමක් තියෙනවා. අපි දරුවෙක් පුංචි කාලේ ඉඳන් දරුවෙක් ලොකු කරලා හදාගන්න ගොඩාක් මහන්සි වෙනවා. අත් කකුල් වල ක්‍රීම් ගාලා අතේ පයේ කැලලක් හැදෙන්නේ නැති වෙන්න, මානසට රිදුමක් වෙන්නේ නැති වෙන්න, ඇඟේ කිසි තුවාලයක් කැලලක් ඉතුරු වෙන්නේ නැති වෙන්න තමයි අපි දරුවෝ හදන්නේ. එහෙම දරුවෝ තමන්ගේ ජීවිත ගැන හිතන්නේ නැතුව වේගෙන් වාහන පැදලා අනතුරක් වුණාම තමන්ගේ අත්පය වල කකුල් වල කැලල් හදාගත්තාම අතපය කඩාගත්තාම සදාකාලිකවම ආබාධිතය වුණාම ඒකේ වේදනාව තියෙන්නේ දෙමව්පියන්ට. ඒක නිසා මම මේ වීඩියෝ එක විශේෂයෙන්ම කරන්න හිතුවේ ඒ විදිය තමන්ගේ ජීවිත අවදානම ගැන හිතන්නේ නැති දරුවෝ වෙනුවෙන්. සමහර අය කෝච්චිය යනකොට වීර ක්‍රියාවක් කරන්න වගේ කියලා හිතලා කෝච්චියෙන් එළියේ ඉඳන් පාලං වලට ගස් වලට පාලං වල අර කණු වලට ගහගෙන යනවා. එහෙම කකුල් අහිමි වෙච්ච ළමයි ගැන මම දන්නවා. සමහර අය ඉන්නවා අවදානම ගැන හිතන්නේ නැතුව මේ ගස් වලට නගිනවා, වහින වෙලාවට වේගෙන් යනවා. ත්‍රිරෝද රථයේ හිතන් ඉන්නවා ඒගොල්ලන් ලොකු මේ ඉඩක් ඕනේ නැති නිසා ඕන තැනකින් රින් ගන්න පුළුවන් කියලා. ඒක නිසා මේ විදිය දේවල් කරන අය නැවත හිතලා බලන්න. මම දන්නවා ත්‍රිරෝද රථ රියදුරු මහතුරු තරුණ පිරිමි ළමයි ගොඩක් මගේ මේ ගෲප් එකේ ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ටත් එක්ක විතරක් නෙමෙයි මේක ෂෙයා කරන්නත් එක්ක තමයි මම කතා කරන්නේ. මේ අවදානම් සහිත වාහන තමයි ත්‍රිරෝද රථය සහ මෝටර් සයිකලය. එතකොට ඒකේ යන අය ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. හැබැයි ඒකෙන් මම අදහස් කරන්නේ මිල අධික රථ වාහන වල යන අයට තියෙන අවදානම අඩුයි කියලා. හැබැයි ඕගොල්ලෝ කරන වැරදි නිසා එහෙම නැත්නම් ඒගොල්ලෝ කරන වැරදි නිසා යම් අනතුරක් වුණොත් ඒගොල්ලන්ට ගැලවෙන්න ජීවිතය ආරක්ෂා වෙන්න ක්‍රම තියෙනවා. ඒ වගේ බැලුන් වායු බැලුන ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තහඩු අයයි. එතකොට ඒගොල්ලෝගේ ජීවිත අවදානම අඩුයි. ගොඩක් වෙලාවට වැඩියෙන් ජීවිත අවදානමට ලක් වෙන්නේ මෝටර් බයිසිකලේ යන එක්කෙනා. එහෙම නැත්නම් ත්‍රිරෝද රථයේ යන එක්කෙනා. එතකොට මේ වේගය කියන එක තරුණ ළමයින්ට එන්නේ මේ තරුණ වයසත් එක්ක. මම මගේ අනිත් වීඩියෝස් වල වයස පරතරයත් එක්ක වේගයේ අවදානම් ක්‍රියා ගැන කතා කරලා තියෙනවා. ඒක නිසා ඒක ගැන ටිකක් බලන්න. මේකෙදි මම තව කියන්න ඕනේ අලුතෙන් කාර්යාලවල වැඩට බැඳෙන දරුවන්ටත් මේ හරිම වේගෙන් ඉහළට යන්න ඕනේ. තරුණ මේ හිමින් ඉහළට යන්නේ ඒගොල්ලන්ට අදහසක් නැහැ. කල්පනාවක් නැහැ. එන ගොඩක් අය එකපාරට රස්සාවකට ආපුවොත් ඉන්ටර්විව් කරොත් අහන්නේ මට පඩි කීයක් දෙනවද? ඒගොල්ලෝගේ අත්දැකීම් නැහැ. කලින් කොහෙවත් වැඩ කරලා නැහැ. හැබැයි ඒගොල්ලෝ ඉලක්කම් 4 5 වැටුපකට තමයි එන්න හදන්නේ. ඒ එන්න හදන්නේ ඉස්සර අපි මොකක්ද ආයතනයට දෙන්න කියන එක ගැන හිතන්නේ නැහැ. ගොඩක් ඇවිල්ලා වාඩි වෙන අය පළවෙනියෙන්ම අහන ප්‍රශ්නේ ඒක තමයි. මම ගොඩක් ඉන්ටර්විව් බෝඩ් වල වාඩි වෙන කෙනෙක්. ඒ කියන්නේ සම්මුඛ පරීක්ෂණ මණ්ඩලවල මම ගිහින් වාඩි වෙනවා. එතකොට ඒගොල්ලෝ කියනවා මෙයා අපිට හොඳයිද කියලා තෝරලා දෙන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඇවිල්ලා වැටුප ගැන අහන කෙනෙක් ගැන නම් මගේ හිතේ වැඩි සතුටක් එන්නේ නැහැ. වැටුප අහන්න ඕනේ ඒක ඇත්ත. හැබැයි ඒක අහන්න කලින් අපිත් මොනවද කරන්න ඕනේ කියන එක දැනගන්න ඕනේ. දැන් මම හොඳ උදාහරණයක් කියන්නම්. මේක ජපාන් කර්මාන්ත ශාලාවකට ගිය ගම්පහ පැත්තේ ශ්‍රී ලාංකික පිරිමි දරුවෙක්. එයාමයි මට මේ කතාව කිව්වේ. එයා ගියාම එයාට කිව්වලු මොනවද කරන්න තියෙන වැඩ කිව්වම එයා කිව්වලු අපේ කම්හලේ මේ මෙච්චර සේවක ප්‍රමාණයක් ඉන්න ඔබට තියෙන්නේ පොඩි කට්ලට් එකක් අර කෑම පිඟානට තියන්න කියලා. මෙයා හිතවලු මෙච්චර ලොකු ඩොලර් ගාණක් මට දෙන්නේ මේ කට්ලට් එක කෑම පිඟානේ තියන්න අම්මා මොකද කියලා පඩිය කීයක් දෙනවද කොහම යෙන් ගාණක් කියලා තියෙනවා. මෙයා හා කියලා. ගිහින් බැලුවම බෙල්ට් එකකින් යනවලු තප්පරයකට එක ගානේ වගේ කෑම. එතකොට මෙයා මෙහෙම එනවා කෑම කට්ලට් එක තියෙනවා හැන්දෑව වෙනකොට මේ දෙපැත්තම රිදෙන්න පටන් ගත්තලු. එතකොට තමයි යාට තේරිලා තියෙන්නේ කොච්චර අමාරු වැඩක්ද කරන්න කියලා. ඉතින් යා ආපහු හැබැයි ලංකාවටත් ආවා. ඇවිල්ලා කිව්වා මට හිතුණා මොකක් හරි මෙහෙ කරන එක හොඳයි. හැබැයි අපිට නිකන් ඉන්න බෑ කියලා. ওই එක මම දන්නවා. නිකන් ඉන්න බෑ. වැඩ කරන්න ඕනේ මිනිස්සු හම්බ කරන්න. කියන්නේ
කම්කරුව බිල්ඩිමක් හදනකොට ගොඩනැගිල්ලක් හදනකොට එතන ඉන්න හැමෝම එක විදියට වැඩ කරන්න ඕනේ. වැලි තාච්චියක් දානකොට එක විදියට ඒ වේගෙට වැඩ කරන්න ඕනේ. එහෙම නැත්නම් ඒ වේගෙන් යන්නේ නැත්නම් චේන් එක මැදදී කැඩිලා යනවා. අපි දන්වැලක පුරුක් වගේ වැඩ කරන්න ඕනේ. ගෙදරක වැඩක් කරා වුණත් එහෙමයි. කාර්යාලයක වැඩක් කරා වුණත් එහෙමයි. හැබැයි කවුරු හරි කෙනෙක් මේ සම්මත වේගයට යනකොට ඊට වැඩිය වෙනස් විදියකට යන්න ගියොත් එයාට ගොඩක් ඉහළට යන්න හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම අවදානම ගැන කියද්දි මම තව මේකටම එකතු කරන්න කැමති මිනිස්සු ගොඩක් අය ජීවිත අවදානම හිතන්නේ නැතුව නාන්න යනවා. මේ ගෙදර ඉන්නකොට නාන්න කියලා 100 පාරක් කිව්වත් නාන්න නැති ළමයි ට්‍රිප් එකක් ගියපු ගමන් ඒගොල්ලන්ට පිස්සුවක් හැදෙනවා නාන්න ඕන. දන්නේ නැති පොකුණු වල බහිනවා. දන්නේ අඳුරන්නේ නැති වෙරළවල් වලින් ගිහිල්ලා මුහුදේ ගිලිලා මේ ඊයේ පෙරේදාත් ළමයි 3 දෙනෙක් මේ උඩරට පැත්තේ ළමයි 3 දෙනෙක් වත්තුකම්කරු දරුවෝ 3 දෙනෙක් 4 දෙනෙක් ගියා 3 දෙනෙක් නැති වුණා. හොයන්නවත් හම්බුනේ නැහැ. ඒ වගේම වැව් වල ගිලිලා ඕන තරම් මේ යන අය ගැන අපි අහනවා. දියඇලි ළඟ ගිහිල්ලා සෙල්ෆි ගන්න ගිහිල්ලායි ගිලෙන්න යන අය ගැන අපි දන්නවා. ඉතින් ඒක නිසා ඒකත් ඇත්තටම වේගය සහ හිතන්නේ නැතිකම නිසා. ඒ කියන්නේ තරුණ ළමයෙකුට තේරෙන්නේ නැහැ මෙතන ජීවිත අවදානමක් තියෙනවා කියලා. ඒගොල්ලෝ හරි ආසයි මේ අධි අවදානන් සහගත ක්‍රියාවල නිරත වෙන්න. ඉතින් මම ඕගොල්ලන්ට කියන්නේ ඕගොල්ලෝගේ හිතවල එහෙම දේවල් තියෙනවා නම් මේ වේගය හොඳ දෙයක් නෙවෙයි හැම දෙයකටම. ඒ කියන්නේ හැම දෙයකටම ප්‍රමාණ ඉක්මවා කරන්න ගියාම හරි මේ ඉක්මනින්ම අවසානය ළඟා වෙනවා. ඒක නිසා මේ ඔය දැන් ට්‍රැක් එකක මේ රේස් පදින්න පුරුදු වෙන කෙනෙක් වුණත් අපි කොච්චර අහලා තියෙනවද පළපුරුදු දාවකයෝ මිය ගියේ නැද්ද? පළපුරුදු දාවකයෝ අනතුරු වලට භාජනය වුණේ නැද්ද? ඉතින් ඒක නිසා මේ යකඩ ගොඩවල් උඩ හැමතිස්සෙම විශ්වාසය තියන්න එපා. සමහරවිට අපි හිතන්නේ නැති දේවල් කාර්මික දෝෂ වෙන්න පුළුවන් නේද? ඉතින් වේගය අධික වේගයෙන් ගියොත් පාලනය කරගන්න බෑ. දැන් මම දකිනවා සමහර අය පොලිසිය අය නැත්තම් වේගෙන් යන. පොලිසියේ ඉන්නවා නම් අර ඉස්සරහින් එන වාහනේත් ලයිට් ගහලා පෙන්නනවා. එතකොට කියනවා දැන් පොලිසියෙන් ඉන්නවා හිමින් යන. හැබැයි පොලිසියෙන් ඉන්නේ ඕගොල්ලන්ගේ මේ වේගය මැනලා ඕගොල්ලන්ට දඩ ගහන්න නෙමෙයි ඕගොල්ලන්ගේ ජීවිත ආරක්ෂා කරන්න. ඒ වගේම ඔළුවට හෙල්මට් එකක් දාගෙන තියෙන ඔළුවක් තියනවා නම් ඔළුව පරිසම් කරගන්න කියලා කියන්නේ. එහෙම නැතුව පොලිසියෙන් ලියන හින්දා බයට එහෙම කරන්න ඕනේ නෑ. අර මේ මම දැක්ක ප්‍රවෘත්ති වලට ගිය පෙරේදා වගේ දවසක පෙන්නනවා මේ ඊටාම මෑත දවසක පෙන්නනවා හෙල්මට් උත් නැතුව 3 දෙනෙක් අධිවේගී මාර්ගයට යතුරු පැදිය දාන. ඉතින් කොයිතරම් සරල විදියට ඒගොල්ලෝ නීතියට සලකනවද? කොයිතරම් සරල විදියට ඒගොල්ලෝ ජීවිත ගැන හිතනවද? ඉතින් මේ නොනවත්වාම ඇතිවන මේ වේගය නිසා අවදානමට ලක් වෙන්නේ ඒ නරක ක්‍රියාව කරන ඔබ විතරක් නෙමෙයි. පාරේ යන අහිංසක කෙනෙක්, අහිංසකව වාහනය පදවගෙන යන කෙනෙක් මේක නිසා නැති කරදරයක පැටලෙන්න පුළුවන්, නඩු වැටෙන්න පුළුවන්, ජීවිත අවදානමට ලක් වෙන්න පුළුවන්, සදාකාලික අබ්බගාත කෙනෙක් වෙන්න පුළුවන්, ආබාධිත කෙනෙක් වෙන්න පුළුවන්. ඒක නිසා මේක ගැන ගොඩක් හොඳට හිතලා බලන්න. සදාකාලිකවම තව පවුලක කෙනෙක් ආබාධිත වුණාම ඒ පවුලේ උපයන්න හෝ ඇය වෙන්න පුළුවන්. දරුවන් අනාථ වෙන්න පුළුවන්. සමස්ත ජීවිතේම කඩාගෙන වැටෙන්න පුළුවන්. ඉතින් කාර්යාලයක වැඩ කරනකොට වුණත් අධික වේගයෙන් අනිත් අයව කපාගෙන ගිහින් උඩට යන්න ඕනේ නෑ. ඒක එහෙම කරන අයට වැඩි කල ඉන්න බෑ, පැවැත්මක් නෑ. මං අද ඕගලන්ට ගෙදර ගෙනියන්න දෙන පණිවිඩය තමයි අද නම් කවියකින් ඒක මම කියන්නේ. කිතුල් ගහක් තිබුණා. ඒ කිතුල් ගහ හරි ලස්සනට උසට වැවෙනවා. ලබු ඇලක් මේ කිතුල් ගහ දිගේ උඩට ගියා. ඔයගොල්ලෝ දන්නවනේ සර්පිලාකාරව උඩට යන්නේ. උඩ ඉඳගෙන ලබු ඇල කිතුල් ගහෙන් අහනවා කිතුල් දැල්ලෙන් කොහොමද කියලා. හැබැයි කිතුල් ගහ සැලෙන්නේ නැහැ. කිතුල් ගහ ලස්සන උත්තරයක් දෙනවා. ඒක අද ගෙදර අරගෙන යන්න. ඒක තමයි කිතුල් ගහ කියන කවියයි මම කියන්නේ. ඔබ වගේ වැඩිලා කරටියට නැගලා කොහොමදයි අහලා දහස් ගාණක් ගියා මැරිලා. මේක ගැන දෙසරයක් හිතලා බලන්න ගිහින් එන්න.